समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजन्स सुनन्तु सग्गमुक्खदं ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස අසුභා භාවේ තබ්බා රාගස්ස පහනාය මෙත්තා භාවේ තබ්බා ව්‍යාපාදස්ස පහනාය ආනාපාන සති භාවේ තබ්බා විතක්ක සමුච්ඡේදාය අනිච්ච සංඥා භාවේ තබ්බා අස්මිමාන සමුග්ගතායාති සද්ධාවන්ත කාරුණික පින්නතුනි සෑම දිනම සූදානම් වන්නේ මහා කාරුණික ධර්මරාජානන් වහන්සේ ලොවට සැනසෙල්ල පිණිස දේශනා කොට වදාළ වටිනා දහම් පදයක් කාලයේ පමණින් ශ්‍රවණය කරන්නටයි පින්වත් හැමදෙනාගේම අපේක්ෂාව බලාපොරොත්තුව. අද ධර්ම දේශනාවෙහි දායකත්වය බාර අරගෙන කටයුතු කරන්නේ මහරගම පදිංචි පින්වත් දුලීකා විජේගුණවර්ධන මහත්මාව ප්‍රධාන ඒ පින්වත් පවුලේ හැමදෙනා තමයි අද මේ ධර්ම දේශනාවෙහි දායකත්වය බාර අරගෙන කටයුතු කරන්නේ. ඉතින් පින්වත් දුලීකා විජේගුණවර්ධන මහත්මාව ප්‍රධාන හැමදෙනාටම මේ කුසලය උතුම් ධර්ම අවබෝධයේ පිණසම වේවා කියන ආශිංසනයෙන් අපි ධර්ම දේශනාව ආරම්භ කරනවා. අද ධර්ම දේශනාව සඳහා පින්නතුල්ලාට අපි කියලා දෙන්නේ සාමාන්‍ය ජීවිතයේ ඉඳලා නිවන දක්වාම ඇදිලා යන උතුම් දේශනාවක්. මේ දේශනාවේ නම තමයි මේ ගිය සූත්‍රය. අපේ පින්නතුල්ලා ඇත්තටම මේ දේශනාව බොහෝ සෙයින් ශ්‍රවණය කරලත් ඇති. නමුත් පින්නතුනි මේ දේශනාව හරියම වටිනවා. වටිනවා කියලා කියන්නේ සාමාන්‍ය ජීවිතයේ ඉඳලා නිවන දක්වාම ඇදිලා යන උතුම් දේශනාවක්. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේ එක කාලයක වාලිකා කියන ප්‍රදේශයේ වැඩ සිටියා. ඉතින් උන්වහන්සේගේ උපස්ථානයට හිටපු ස්වාමීන් වහන්සේ තමයි මේ ගිය ස්වාමීන් වහන්සේ. පින්නතුල දන්නවා බුදුරජාණන් වහන්සේට මුල් කාලේ උපස්ථායකයන් වහන්සේ නමක් හිටියේ නෑනේ. ඉතින් එක එක ස්වාමීන් වහන්සේලා උපස්ථාන කළා. මේ ගිය ස්වාමීන් වහන්සේ, උපවාන ස්වාමීන් වහන්සේ, තුන්ද ස්වාමීන් වහන්සේ මේ වගේ ස්වාමීන් වහන්සේලා එක එක අවස්ථාවල බුදුරජාණන් වහන්සේට උපස්ථාන කරලා තියෙනවා. ඉතින් මේ දේශනාව සිද්ධ වෙන කාලේ
බුදුරජාණන් වහන්සේට උපස්ථාන කළේ මේගිය කියන ස්වාමීන් වහන්සේ. දවසක් මේගිය ස්වාමීන් වහන්සේ බුදුරජාණන් වහන්සේට මතක් කරනවා, භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ, මම හැමදාම මේ සේනාසනේ ළඟම තියෙන ගමට තමයි පිණ්ඩපාතේ වඩින්නේ. මම කැමති ඊට එහා පැත්තේ තියෙන ජන්තු කියන ගමට පිණ්ඩපාතේ වඩින්න. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාලා ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා ඒ ජන්තු ගමට පිණ්ඩපාතේ වඩින්න කැමති නම් වඩින්නයි කිව්වා. ඉතින් මේගේ ස්වාමීන් වහන්සේ මේ ජන්තු කියන ගමට පිණ්ඩපාතේ වැඩම කරලා පිණ්ඩපාතේ ලබාගෙන නැවත සේනාසනයේට වඩින අතරතුර අතරමඟ දැක්කා ලස්සන අඹවනයක්. මේ අඹවනය දැක්කාම මේ ස්වාමීන් වහන්සේට හිතුණා පොඩ්ඩක් ගොඩ වෙන්න ඕන කියලා. ඉතින් ගොඩ වෙලා බලනකොට ලස්සන තැනක්, විවේක ස්ථානයක්. මේ අඹවත්ත කෙළවරින් ලස්සන ගඟකුත් යලාගෙන යනවා. ඒ ගඟේ නම තමයි කිමි කලා ගඟ. නිල් පාට වතුර. දැන් මෙහෙම කියනකොට අපිට චිත්‍රයක් මැවිලා පේනව නේද? ඔව්. ඉතින් මේ ස්වාමීන් වහන්සේට හිතුණා නේ මෙතන කොච්චර හොඳයිද භාවනා කරන්න. මම භාග්‍යතුන් වහන්සේගෙන් අවසර අරගෙන එනවා ඒකාන්තයෙන් මෙතෙන්ට. එහෙම හිතලා විහාරයට ගිහිල්ලා එසෙනසුනට ගිහිල්ලා බුදුරජාණන් වහන්සේට මතක් කරනවා, ස්වාමීනි මම මේ වගේ හොඳ විවේක ස්ථානයක් දැක්ක, මට එතෙන්ට යන්න ඕනි භාවනා කරන්න. බුදුරජාණන් වහන්සේ වදාලා යන්න එපා මේ ගිය. පිළිගත්තේ නැහැ. දෙවෙනි පාරත් ඇවිල්ලා අහනවානේ භාගතුන් වහන්සේ මට එතෙන්ට යන්න ඕන. මං සද්ධාවෙන් මහාන වෙච්ච කෙනෙක්. ඔබ වහන්සේ නම් සසර ගමන ගෙවන් කරපු කෙනෙක්. ඔබ වහන්සේ කෙලෙස් නැති කරපු කෙනෙක්. නමුත් මම තාම කෙලෙස් සහිත පුජ්‍යලෙක්. ඒ නිසා මට යන්න අවසර දෙන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ ඒ විලාපිත ප්‍රතික්ෂේප කරා. නැවත මේ ගිය ස්වාමීන් වහන්සේ අවතර ඉල්ලනවා. ඒ විලාපේ බුදුරජාණන් වහන්සේ වදාලා හොඳයි ඔයාට යන්න ඕන නම් යන්න කිව්වා. මේ ගිය හාමුදුරුවෝ අර අඹවණේට වැඩම කළා. හොඳට අතුපතුරු විහිදිච්ච හොඳ ගහක් මුල පත්කඩේ දාලා වාඩි වුණා. වාඩි වෙලා දැන් භාවනා කරන්න සූදානම් වුණා. පින්නතුනි භාවනා කරන්න සූදානම් වෙලා ටිකක් භාවනා කරගෙන යනකොට මේ ස්වාමීන් වහන්සේට පරණ දේවල් මතක් වෙන්න පටන් ගත්තා. පරණ දේවල් කියලා කියන්නේ හිතා ගන්න බැරි විදිහට රාගික සිතුවිලි ගලාගෙන එනවා. කාම විතර්ක. මේ හාමුදුරු හොඳටම බය වුණා. අනේ මේ කාම විතර්ක හිතා ඉන්න මහාන වෙච්ච කෙනෙක් නෙවෙයි මම. තව ටිකක් වෙලා යනකොට ඔන්න කේන්තිය. ව්‍යාපාද සිතුවිලි දැන් බුරා ගලාගෙන එනවා හිතට. දැන් වැඩේ හරියන්නේ නැහැ. ඉක්මනට නැගිට්ටා මේ ගිය හාමුදුරු. නැගිටලා නැවත බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න තැනට ගිහිල්ලා කියනවා, භාග්‍යවතුන් වහන්සේ හරි පුදුම වැඩක්. මම බොහෝම සද්ධාවෙන් බුදුරජාණන් වහන්සේගේ ඒ කමඨහන් ඉගෙන ගත්ත පරිදිම ඒවා දියුණු කරන්න මම මේ විදිහට භාවනා කරන්න පටන් ගත්තා. නමුත් මට හිතා ගන්න බැරි විදිහට මගේ සිතට කෙලෙස් ගලාගෙන ආවා. අන්න ඒ වෙලාවේ තමයි අපි හැම දිනාටම වැදගත් මෙන්න මේ දේශනාව භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ. ඉතින් බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ ගිය ඔය නිවන් දකින්නවා කියන වැඩේ, කෙලෙස් නැති කරනවා කියන වැඩේ ආවට ගියාට කරන්න පුළුවන් කමක් නැහැ. ඉතින් එහෙමනම් පින්නතුනි අද කාලේ බොහෝම සැහැල්ලුවට ලක් වෙලා තියෙනවා මේ නිවන. ඉතින් එවැනි කාලයකට මේ දේශනාව හරි වැදගත්. බුදුරජාණන් වහන්සේ වදාළේ මොකද්ද? වක්කලි මේ ගිය නිවන් අවබෝධ කරනවා කියන එක ලෙහිති වැඩක් නෙවෙයි. ඒ සඳහා කළ යුතු වැඩපිළිවෙලක් තියෙනවා. මොකක්ද ඒ වැඩපිළිවෙල? බුදුරජාණන් වහන්සේ වදාරනවා
කරුණු පහකින් හොඳට මෝරලා කරුණු 4ක් දිනු කරන්න ඕන. ඔන්නොත්තරයි වැඩපිළිවෙල. ලොකු වැල්වටාරමක් අපි දැන් එහෙම හිතනවානේ. දැන් ගොඩාක් අය හිතනවා අනේ මේක ගොඩාක් දේවල් තියෙනවා. නමුත් මේ දේශනාවේ සියලු දේවල් හකුලවලා බුදුරජාණන් වහන්සේ වදාරනවා කරුණු 5කින් මෝරලා කරුණු 4ක් දිනු කරන්න. ඉතින් දැන් මේක අහනකොටත් මේ පින්නතුලාටත් ලොකු පහසුවක් දැනෙනවා. අනේ මේක ලොකු දෙයක් නේ. මේ නිවන සාක්ෂාත් කරගන්න මේ කාරණා තුලින් පුළුවන් කියන ලොකු විශ්වාසයක් ඇති වෙනවා. එහෙමනම් දැන් අපි බලමු මොනවද මෝරන්න ඕන කාරණා 5. බුදුරජාණන් වහන්සේ වදාරන මේ ගිය ස්වාමීන් වහන්සේට මේ ගිය පළමුවෙන්ම මෝරන්නට ඕන කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන්. කල්යාණ මිත්‍ර සම්පත්තියෙන්. කල්යාණ මිත්‍ර සම්පත්තිය නැතුව ඉතින් යන්න බෑනේ. සාමාන්‍ය සූත්‍ර පිටකයේ සූත්‍ර දේශනා 100ක් කියවුවොත් අඩුම තරම පින්නතුනි 50කවත් මේ කල්යාණ මිත්‍රයා ඉන්නවා. ඇයි? කල්යාණ මිත්‍රයෙක් නැතුව අපට ගමනක් නැහැ. අන්න ඒක අපේ පින්නතුලා හොඳට මතක තියාගන්නට ඕන. එනිසා බුදුරජාණන් වහන්සේ වදාරනවා පළමුවෙන්ම හොඳට මෝරන්න ඕන කල්යාණ මිත්‍ර ආශ්‍රයෙන්. දැන් මේ බණ ටික අහන මේ පින්නතුලාගේ ජීවිත මේ ධර්මයට යොමු වුණා නම් යොමු වුණේම කල්යාණ මිත්‍රයෝ නිසා. දැන් බලන්න මේ බණ කියන ස්වාමීන් වහන්සේලා මේ අත්තන්ගේ සැබෑම කල්යාණ මිත්‍රයෝ. ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය නිසා තමයි අපි ධර්මයේ පැත්තට යොමු වුනේ. එහෙමනම් ඒ කල්යාණ මිත්‍ර සම්පත්තිය හොඳට දිනු වෙන්නට ඕන. ඒකෙන් හොඳට මෝරන්න ඕන. ඒක තමයි පළවෙනි කාරණේ මෝරන්නට ඕන දේ. ඉතින් ඒ පිළිබඳව මම වැඩි කරුණු කියන්නේ මොකද කල්යාණ මිත්‍රයා ගැන පින්නතුල හොඳට දන්නවා. ඊළඟට පින්නතුනි මෝරන්න ඕන දෙවෙනි කාරණේ තමයි සීලය. සීලෙන් හොඳට මෝරන්නට ඕන. සීලෙන් මෙරුවේ නැත්තම් අපිට මේ නිවන් ගමන යන්න බෑ. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ සීලවන්තකම අත්‍යවශ්‍යයි. දැන් මේ ආර්ය අෂ්ටාංග මාර්ගයෙන් උනත් ඒ වගේම සීල සමාධි ප්‍රඥා සංඛ්‍යාත මේ ත්‍රිතික්ෂාවෙන් උනත් සීලය පින්නතුණු විශේෂයෙන් පෙන්ලා තියෙනවා. මේ සීලවන්තකම හදාගන්න තු ඉස්සරහට යන්න පුළුවන්ද? බෑ. පිරිසුදු සමාධියක් ඇති වෙන්නේම සීලවන්තකම තිබුණොත්. සමාධිමත් විතර තමයි යථාර්ථය අවබෝධ වෙන්නේ. එහෙනම් සීලවන්තකම හදාගන්න ඕන. අද බොහෝ අය කියනවානේ මේ සීලය ගැන එච්චර හිතන්න එපා. බුදුවරු ලෝකයට පහළ වෙන්නේ මේ සීලයක් හදන්න නෙවෙයි කියලා. පින්නතුනේ බුදුරජාණන් වහන්සේලා ලෝකයට පහළ වෙන්නේ ඒකාන්තයෙන්ම අපිට මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා දෙන්න. හැබැයි ඒ ගමන යන්නට සීලවන්තකම නැතුව බෑ. සීලවන්තකම නැතුව පුළුවන් නම් බුදුරජාණන් වහන්සේ මේ විනය පිටකයක් දේශනා කරන්නේ නැහැනේ. ධර්මස්කන්ධ 84000න් ධර්මස්කන්ධ 21000ක්ම මිඩංගු කරලා වැය කරලා ඇයි විනය පිටකයක් දේශනා කළේ? මොකද මේ ශික්ෂණය මේ පුහුණුව මේ හැදිච්චකම නැතුව ඉස්සරහට යන්න බෑ. දැන් බලන්න සත්ත්ව විසුද්ධියේ පළවෙනි විසුද්ධියනේ සීල විසුද්ධිය නේද? දැන් සත්මහල් ප්‍රාසාදයකට නගින කෙනෙකුට පළවෙනි මහලට යන්න නැතුව දෙවෙනි මහලට යන්න පුළුවන්ද? දැන් සෝපානක ගියත් ඉතින් පළවෙනි මහලට ගිහිල්ලයි දෙවෙනි මහලට යන්න පුළුවන්. එහෙම නැතුව එකපාරම පළවෙනි මහලට යන්න නැතුව සත්වෙනි මහලට යන්න පුළුවන් කමක් නැහැ. එහෙමනම් පින්නතුනේ මේ සත්ත්ව විසුද්ධිය
සීල විසුද්ධිය, චිත්ත විසුද්ධිය, ditthi විසුද්ධිය, කාංකා විතරණ විසුද්ධිය, මග්ගා මග්ග ඥාන දර්ශන විසුද්ධිය, පටිපදා ඥාන දර්ශන විසුද්ධිය, ඥාන දර්ශන විසුද්ධිය කියන මේ විසුද්ධි 7 සම්පූර්ණ කරගන්න නැතුව සත්‍ය විසුද්ධියෙන් තොරව නිවනක් නැහැ. එහෙනම් පළවෙනි පඩිපෙළ නගින්න නැතුව දෙවෙනි පඩිපෙළට නගින්න බෑ. ඒ නිසා ලෝකයට බුදුරජාණන් වහන්සේලා පහළ වෙන්නේ සීලයක් පනවන්න නෙවෙයි. හැබැයි සීලයක් නැතුව මේ ගමන යන්න පුළුවන් කමක් නැහැ. මොකද සීලවන්ත හිතට තමයි, සුසිල්වත් හිතට තමයි සමාධිය පිහිටන්නේ. ඒ සමාධියට තමයි යථාර්ථය අවබෝධ කරගන්නට අවස්ථාව ලැබෙන්නේ. එහෙමනම් අපේ සීලය ඊටාම පිරිසුදු කරගන්න අපි මහන්සි ගන්න ඕන. ඊළඟට පින්නතුනේ සිල් රකින්න නැතුව අපායෙන් ගැලවෙන්න බෑ. දන් දුන්නටම අපායෙන් ගැලවෙනවද? නෑ. දන් දෙන එක හරි වටිනවා. දන් දීම බොහොම හොඳයි. නමුත් පින්නතුනේ සීලවන්තකම නැත්තම් අපායෙන් ගැලවෙන්නත් බෑ. එහෙමනම් මේ සිල්වත්කම කියලා කියන්නේ මොකද්ද? සීලවන්තකම කියලා කියන්නේ කයයි වචනයයි දෙකේ සංවරයට. ඒතර බුදුරජාණන් වහන්සේ කෝටි ප්‍රකෝටි ගණන් පින්නතුනි සිකපද පනවලා තියෙනවානේ භික්ෂුන් වහන්සේලා වන අපට. ප්‍රධාන වශයෙන් සිකපද 227යි. ඒකනේ ප්‍රාතිමෝක්ෂය කියලා කියන්නේ. ඒ ප්‍රාතිමෝක්ෂයේ සඳහන් වන්නේ පින්නතුනි භික්ෂුන් වහන්සේලාට තියෙන ශික්ෂාපද 227ක්. දැන් අපේ සාමාන්‍ය මේ අත්ව ආරක්ෂා කරන සිල්පද පහේ බොහොම කෙටින ශික්ෂාපදේ නේද? පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි ඔච්චරයි. නමුත් අපේ ශික්ෂාපදයක් සමහරලාට පින්නතුනේ අර ත්‍රිපිටක පොත් තියෙන්නේ. ඒ වගේ මේ පොත්වල පිටු 5ක් 6ක් යන එක ශික්ෂාපදේ. ඒකේ තරම් තෝරලා තියෙනවා. එතකොට එවැනි ශික්ෂාපද 227ක් ප්‍රධාන වශයෙන් තියෙනවා. එතකොට කෝටි ප්‍රකෝටි ගණන් ශික්ෂාපද තථාගතයන් වහන්සේ විනය පිටකයේ තුල අපිට හොයාගන්න පුළුවන්. එතකොට මේ සියලුම ශික්ෂාපද පනවලා තියෙන්නේ මේ කයටයි වචනයටයි විතරද? ඇයි හිතට ශික්ෂාපද පනවලා නැද්ද? හිතට ශික්ෂාපද එකක්වත් පනවලා නැහැ. මේ කෝටි ගණන් ශික්ෂාපද සියල්ලම පනවලා තියෙන්නේ මේ කයටයි වචනයටයි. හිතන්න බලන්න මේ කයයි වචනයයි සංවර කර ගන්නවා කියන එක කොච්චර දෙයක්ද බලන්න. එතකොට පින්නතුනේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව කියලා කියන්නේ අතර මේ සීලයට. සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි කියන්නේ සමාධියට. ඒ වගේම සම්මා දිට්ඨි, සම්මා සංකප්ප කියන්නේ ප්‍රඥාවට. එතකොට බලන්නකො එහෙමනම් මේ සීලේ නැතුව බෑනේ නේද? එතකොට බුදුරජාණන් වහන්සේ මේ සියලු සිකපද පනවලා තියෙන්නේ කයටයි වචනයටයි. හිතට එක ශික්ෂාපදයක්වත් නැහැ. හිතට හිතෙන දේවල් ශික්ෂාපදයකින් වළක්වන්න බෑ. පුළුවන් ද නවත්තන්න? බෑ. හැබැයි කයයි වචනයයි දෙක සංවර වෙනකොට හිත ඉබේටම සංවර වෙන ගතියක් තියෙනවා. ඉතින් එහෙමනම් පින්වත් හැම දිනම මේ සීලය ආරක්ෂා කරන්න මහන්සි ගන්නට ඕන. ඉතින් මේ සිල්වත්කමවත් ආරක්ෂා කරගන්න බැරි නම් අපේ ජීවිතේ පින්නතුනි වටිනා ජීවිතයක් බවට පත් වෙන්නේ නැහැ. එහෙනම් සීලවන්තකම හදා ගන්න ඕනේ. ඒ තමයි මේ ඇත්තන්ට තියෙන ගිහියන් හැටියට මේ ශික්ෂාපද 5. ඊළඟට ওই සීලය පරිපූර්ණ සීලයක් බවට පත් වෙන්න, නිවන් පිණිසම උපකාර වෙන සීලයක් බවට පත් වෙන්න ඉන්ද්‍රිය සංවරය ගැන හිතන්න ඕන. මේ ඇස කන නාසය දිව ශරීරයේ මනස කියන මේ ආයතන ටික, මේ ඉන්ද්‍රිය ටිකත් සංවර කරගන්න ඕන. එහෙම නැතුව ශික්ෂාපද 5න් විතරක් සෑහීමකටපත් වුනොත්
හිතට කෙලස් ගලාගෙන එනවන්නේ නේද? එහෙනම් ඇතුළ කුණු වෙලා තියෙන්නේ. රාගෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් මොකද කෙලස් ගලාගෙන එන්නේ මේ ආයතන හරහා. මේ ඉන්ද්‍රියන් හරහා. එහෙමනම් ඒ ඉන්ද්‍රියන් අනිවාර්යෙන් සංවර කරගන්න ඕන. ඒක ඉන්ද්‍රිය සංවර සීලය. එතකොට මෙන්න මේ කියන සීලය පරිපූර්ණ වශයෙන් එහෙම මෙහෙන් කැඩිලා සිදුරු වෙලා එහෙම සිල් වැඩක් නැහැ. ඊටාම හොඳට මේ සීලය ආරක්ෂා වෙන්නට ඕන. ඔන්න මෝරන්න ඕන දෙවෙනි කාරණේ. පළමුවෙන් මෝරන්න ඕන කල්යාණ මිත්‍ර සම්පත්තිය. ඊළඟට මෝරන්න ඕන මොකෙන්ද? සීලයෙන්. තුන්වෙනුවට මෝරන්න ඕන පින්නතුනි දස කතා වස්තුයි. බලන්න ඒකත් හරි වැදගත්. ඒ කියන්නේ මේ කතාව දෙතිස් කතාවෙන් සම්පූර්ණයෙන්ම අපි අයින් වෙන්න ඕන. දැන් අපි මේ නිවන ඉලක්ක කරගෙන මේ ගමන යනවා නම් අනවශ්‍ය කතා වලින් අයින් වෙන්න ඕනේ. බලන්න මෙතන අවධාරණය කරනවා මේ කතාව. දෙතිස් කතාව. ඔය නොයෙක් දේවල් ගැන, ආණ්ඩු ගැන, හොරු ගැන, නළු නිලියෝ ගැන ඕවා කතා කරන්න කෙලෙස්මනේ නේද? එක්කෝ අපි ඔයාට ඇලෙනවා නැත්තම් ගැටෙනවා. හොඳට බලන්න. ප්‍රවෘත්තියක් බැලුවත් ඕකමනේ වෙන්නේ. එක්කෝ ඇලෙනවා එක්කෝ ගැටෙනවා. මොනවා බැලුවත් මොනවා කතා කරත් ඕ ටික තමයි වෙන්නේ. ඒ වගේ අපිට යහපතක් වෙන්නේ නැහැනේ. ඇලීම කියලා කියන්නේ අකුසලයක්, ගැටීම කියලා කියන්නේ අකුසලයක්. ඒ වගේ ඈත් වෙලා ඉන්නවා නම් හොඳයිනේ. ඒ නිසා පින්නතුනි ඔය කියන අනවශ්‍ය කතා වලින් අයින් වෙන්න. මේකට තියෙන හොඳම දේ තමයි අවශ්‍ය දේ කතා කරලා නිශ්ශබ්ද වෙන එක. ලෝකයා ඕන දෙයක් හිතාගත්තෙන්. ලෝකෙන් මේ නිවන් දකින්න අපි මේ ගත කරන අපිත් එක්ක ඉන්න මේ සමාජයේ අය අපට ලොකු අනුග්‍රහයක් දක්වන්නේ නැහැනේ. සසර ගෙනියන්න නම් ඒගොල්ලෝ ගොඩාක් අනුග්‍රහය දක්වනවා. හැබැයි නිවන් මගට ඒගොල්ලෝගේ සහයෝගය හරිම අඩුයි. ඒ නිසා ලෝකයා ඕන දෙයක් හිතාගද්දෙන් යමක් ඒ කතා කරන්න අවශ්‍ය තැනදී කතා කරනවා. බොහොම කරුණාවෙන්, මෛත්‍රියෙන්, කල්පනාවෙන් කතා කරනවා. නැතු මේ කතා නොකර ඉන්නව නෙවෙයි. එහෙම කතා නොකර ඉන්නවනම් ඒකත් දෘෂ්ටියක්. ඒක සීලබ්බත පරාමාසයක් වෙනවා. කොතනවත් බුදුරජාණන් වහන්සේ දේශනා කළා නෑ නිශ්ශබ්ද වෙන්න කියලා. කතා කරන්න ඕන. හැබැයි අවශ්‍ය දේ ඒ වගේම වචනයක් එළියට දානකොට මම මේ දාන වචනේ සත්‍යද අසත්‍යද? ඉතින් ඔය විදිහට හොඳට කල්පනා කරලා මේක අර්ථවත්ද අනර්ථවත්ද නුවණින් මෙනෙහි කරලා ඒ වචන එළියට දාන්න ඕන. එහෙම වුණොත් කවදාකවත් අනවශ්‍ය වචන කියවෙන්නේ නැහැ. අනවශ්‍ය වචන පිට වෙන්නේ නැහැ. එතකොට මෙතන දස කතා වස්තුව කියලා කියන්නේ මම මේ පිළිබඳවත් පින්නතුලට මතක් කරලා තියෙනවා මේ දස කතා වස්තුව. දස කතාවේ කියලා කියන්නේ අල්පේච්ඡ කතා, සන්තුට්ටි කතා, පවිවේක කතා, අසංසග්ග කතා, විරියාරම්භ කතා, සීල කතා, සමාධි කතා, පඤ්ඤා කතා, විමුක්ති කතා, විමුක්ති ඥාන දර්ශන කතා. ඔන්න කතා 10. මං හිතන්නේ ඕවා පිළිබඳව අපි කතා කරනවා හරි අඩුයි. දැන් බලන්න අපි අල්පේච්ඡ කතාව කරනවාද? ඒ කියන්නේ අල්පේච්ඡතාවයේ පිළිබඳව, සහැල්ලු පැවැත්ම පිළිබඳව ඕක හාමුදුරුවන්ට කියලා හිතන්නේ නේද? නෑ, මේ ඇත්තන්ටත් හොඳයි. බලන්න මේ අල්පේච්ඡව ජීවත් වෙන්න පුළුවන් නම් කෙලස් ගලාගෙන එන ගතිය හරි අඩුයි. බහු බහාණ්ඩික වුණොත් පින්නතුනේ අපිට සනසිල්ලක් ළඟා කරගන්න අමාරුයි. දැන් බලන්නකෝ අපට අපේ ගෙදර දොරේ වුණත් බඩු ගොඩ ගහලා ඊළඟට පින්නතුනේ අල්මාරියට ඇඳුම් ගොඩ ගහලා සපත්තු ගොඩ ගහලා ඕනවටත් වඩා ඒවා තියෙනවා නම් පින්නතුනේ හිතට හරි විප්සිතකමක් නේ. අවශ්‍ය ඇඳුම් පැළඳුම් ටික ප්‍රමාණයට තියෙනවා නම් ගෙදරක වුණත් ඒ Tamanට අවශ්‍ය කරන ගෘහ භාණ්ඩ ටික විතරක් තියෙනවා නම් ඇත්තට ලොකු සැහැල්ලුවක් තියෙනවා. දැන් භික්ෂුන් වහන්සේ නමකට වුණත් මේ අල්පේච්ඡකම හරියම වැදගත්. මේවා පිළිබඳව අපි නිතර කතා කරනකොට දන්නේමනේ අපි මේ පැත්තට ඇදිලා යනවා. දැන් හිතන්න අපි රාග නිස්සිත දෙයක් නිතර යාළුවෙක් එක්ක එකතු වෙලා කතා කරනවා. අපේ හිත
රාගයට ඇදිලා යන්නේ නැද්ද? ඇදිලා යනවා. ඒ නිතරම අර භාවිතා බහුලේ කෘතා. ඊළඟට අපි නිතරම තරහෙන් හැම වෙලේම කතා කරනවා. ගෙදරදිත් ඉන්නේ තරහෙන්, රැකියා කරන ස්ථානෙත් තරහෙන්, මගතොට තරහෙන්, නිවුස් එකක් නැත්තම් ප්‍රවෘත්තියක් බැලුවත් තරහෙන්, හැම වෙලේම තරහෙන් එක බැහැියක් වෙලා. එතකොට බලන්න පින්නතුනේ ඒ ඔස්සේම යනවනේ. නමුත් අපි අල්පේච්ඡතාවයේ ගැනම හිතා කතා කරන්න පුරුදු වුණොත් දන්නේම නැහැ. ඇඳුම් 20ක් තියෙන කෙනෙක් ඇඳුම් 10කට අඩු කරගන්නවා. මොකද එයා දන්නවා ඒකේ තියෙන සැනසෙල්ල. අන්න ඒව කතා කරන්න පුළුවන් අල්පේච්ඡතාවයේ. ඊළඟට සන්තුට්ටි කතා. ලැබිච්ච දෙයකින් සතුටු වීම පිළිබඳව කෙරෙන කතාව. ඒ කතාව අපිට තේරෙනවද? පින්නතුණී මේවා පුංචි දේවල් කියලා හිතන්න එපා. මේ සන්තුට්ඨිය කියන එක නිවන් දකින්න කෙනෙකුට අත්‍යවශ්‍යයි. දැන් භික්ෂුන් වහන්සේ නමක් වුණත් ලැබෙන චීවරයෙන් සතුට වෙනවා නම් අන්න උන්වහන්සේගේ මහානකම සාර්ථකයි. අයියෝ මේ සිවුරු හොඳ නැහැ. මේවා හරි ගොරෝසුයි. අපට සිවුරු ලැබෙන්නේ නැහැ. එහෙම හිතා හිටියොත් මහානකම සාර්ථකයිද? නෑ. ලැබෙන්නේ මොනවද? ඒකෙන් සතුට වෙන්න ඕන. ඒක තමයි සන්තුට්ඨිය කියලා කියන්නේ. ලැබෙන පිණ්ඩපාතෙන් සතුට වෙන්න ඕනේ. අනේ මේවා හොඳ නෑ, මේ පැත්තේ කෑම හොඳ නෑ. එහෙම හිතන්න ගියොත් මහානකම අසාර්ථකයි. එහෙමනම් ලැබෙන ආහාරයෙන් සතුට වෙන්න ඕනේ. සන්තුට්ටි ගුණේ. ඊළඟට පින්නතුනේ ලැබෙන සේනාසනයකින් තමන්ට ලැබෙන කුටියෙන් සේනාසනෙන් සතුට වෙන්න ඕනේ. සන්තුට්ටිය. තමන්ට ලැබෙන ගිලන්පතෙන් බෙහෙත් ආදී දේවල් වලින් සතුට වෙන්න ඕන. සිව්පස්සේ. ඒ වගේ තමයි පින්නතුනේ ගිහියෙක් වුණත් එහෙමයි. දැන් බලන්න සමහර අයට කොච්චර ලැබුණත් සතුටක් නැහැනේ. හැමදේමත් ලැබිලා තියෙන්නේ. හැබැයි නොලැබිච්ච දෙයක් තමයි හිතේ තියෙන්නේ. ඉතින් සතුටක් තියනවද? නැහැ. සතුටක් නැහැ. එහෙමනම් පින්නතුනේ මේ සන්තුට්ඨිය පිළිබඳව අපි කතා කරන්න ඕන. එතකොට අපි මේ පැත්තට ඇදිලා යනවා. ඊළඟට පවිවේකී. විවේකයක් පිළිබඳව අද බෞද්ධයෝ කතා කරන්නවත් දන්නේ නැහැ. විවේකී. දැන් විවේක වේලාවට තමයි අපි වැඩ යොදාගන්නේ. නේද? නමුත් විවේකීට ටිකක් පුරුදු වෙන්න ඕනේ. හොදකලාව තනියෙන් ඉන්න පුරුදු වෙන්න ඕන. කාය විවේකය. ඊළඟට පුංචි භාවනාවකට හිත යොමු කරන්න ඕනේ. චිත්ත විවේකය. එහෙම වුණොත් තමයි උපදි විවේකය සාර්ථක කරගන්න පුළුවන්. කියන්නේ නිවන සාක්ෂාත් කරගන්න පුළුවන්. පින්නතුනි බුදුරජාණන් වහන්සේ වදාළේ මේ ධර්මයේ තුලින් අපේ ඉලක්කය සපුරා ගන්නට නම් විවේකේ හදා ගන්නම ඕන. දැන් බලන්න සතිපට්ඨාන සූත්‍රය උනත් මුලින්ම දේශනා කරන්නේ අරඤ්‍යගතෝවා, රුක්කමූලගතෝවා, ශුඤ්ඤාගාරගතෝවා කී තැනක ආනාපාන සතිය සම්බන්ධව සූත්‍ර දේශනා තියෙනවා. හැම තැනම බුදුරජාණන් වහන්සේ වදාරන්නේ විවේකස්ථානයකට යන්න. අරණ්‍යයකට හරි, ගහක් මුලකට හරි, ඒ වගේම ශුඤ්ඤාගාරයක් විවේකස්ථානයක් මේ වැඩේට ඕන. ඉතින් අපේ අය විවේක දන්නේ නැහනේ. එහෙනම් විවේකයේ පිළිබඳව කතා කරන්න ඕනේ. ඒකට හුරු වෙන්න ඕනේ. ඊළඟට පින්නතුනේ දැන් අල්පේච්ඡ කතා, සන්තුට්ටි කතා, පවිවේක කතා, අසංසග්ග කතා. ඒ සංසර්ගයෙන් තොරව ඉඳීම පිළිබඳව කරන කතාව. සංසර්ග කියලා කිව්වම තියෙනවනේ සංසර්ග කීපයක් නේද? ඒ කියන්නේ පින්නතුනේ දස්සන සංසග්ග, සවන සංසග්ග, සමුල්ලාප සංසග්ග, සම්භෝග සංසග්ග, කාය සංසග්ග කියලා මේ සංසර්ග විවිධාකාරයි. ඉතින් දකින්න තියෙන කැමැත්ත, අහන්න තියෙන කැමැත්ත, අල්ලාප සල්ලාපේ දෙන්න තියෙන කැමැත්ත, තමන් ආශ කරන ආදරය කරන අය දීපු දේවල් පරිහරණය කරන්න තියෙන කැමැත්ත, මේ කාය සංසර්ග මේවාගෙන් ඈත් වෙන්න ඕන. ඒවා පිළිබඳව අපි නිතරම කතා කරන්න ඕනේ. වගේ ආනිසංස, ඒ වගේ ඈත් වීම. ඊළඟට අපිට සීලය ගැන කතා කරන්න පුළුවන්. වීරිය ගැන කතා කරන්න පුළුවන්. වීරිය ගැන කතා කරනවා, සීලය ගැන කතා කරනවා නෑ. ඊළඟට පින්නතුනි බලන්න අපිට ප්‍රඥාව ගැන, සමාධිය ගැන කතා කරන්න පුළුවන්. ඉතින් අපි කතා කරනවා දේවල්.
නිවන ගැන කතා කරනවද? නෑනේ. ඉතින් බලන්නකෝ. කතා කරනවා නම් අපිට කොච්චර දේවල් මේ ධර්මයේ තුල කතා කරන්න තියෙනවද? අන්න ඒවා කතා කරාට කමන්නේ. අනවශ්‍ය දේවල් කතා කරන්න යෑම තුළ ඒකාන්තයෙන් අපි පිරිහිනවා. ඉතින් බුරුම රටේ භාවනා මධ්‍යස්ථානවල සම්පූර්ණයෙන්ම තහනම් කරලා තියෙන දෙයක් තමයි කතාව. ඒගොල්ලෝ පිළිගන්නේ සෑහෙන කාලයක් භාවනා කරලා අනවශ්‍ය දෙයක් විනාඩියක් කතා කරුවොත් අර ඔක්කොම ඉවරයි. මේ හිත ගොඩනගා ගන්න මේ සිහිය දියුණු කරගන්න හරි අමාරුයි. හැබැයි පින්නතුනි අසතියට යනවා කියන එක නිකම්ම යනවා. අර ගංගාවක පහළට ගලාගෙන යන ගඟක පහළට පීනන්න උත්සාහයක් ඕනේ නැහැ නේ. ගඟට බහින්න විතරයි ඕනේ. ගලාගෙන ගහගෙන යනවා. හැබැයි ඒ ගඟේ උඩට පීනනවා කියන එක ලේසි නෑ. අන්න ඒ වගේ එකක් තමයි පටිසෝතගාමී ගමනක් පින්නතුනි මේ ධර්මය යනවා කියන එක. අපිට රාගය ඇති වෙන්න 아무තු උත්සාහයක් ඕනේ නැහැ. ද්වේෂය ඇති වෙන්න අනිත් කෙලෙස් ධර්ම ඇති වෙන්න 아무තු වෑයමක් අවශ්‍ය නැහැ. හැබැයි ඒ වාගෙන් අයින් වෙන්න පුදුම තරම් අපි වෑයම් කරන්න ඕනේ. වෑයම් කරලා අපේ හිත හදාගත්තත් එක මොහොතින් පුංචි ප්‍රමාදයෙන් ආපහු අනිත් පැත්තට වැටෙන්න පුළුවන්. ඒ නිසා මේ වැඩපිළිවෙලේ නිරන්තරයෙන් ඉන්න ඕනේ. මේක නවත්තන්න බෑ. නිවන් දකින්න කම්ම දැන් අනිත්‍ය සංඥාව වඩනවා නම් ඒක දිගටම වඩ아가න යන්න ඕනේ. මම මේ කාලේ වැඩුවා දැන් ටිකක් අයින් වෙලා ඉන්නවා. ආපහු පස්සේ වඩනවා. එහෙම කරන්න බෑ මේ වැඩේ. එහෙමනම් මේක අතරක් නෑරම අපි කරගෙන යන්නට ඕන. එතකොට දැන් පින්නතුලට දස කතාව පිළිබඳව පැහැදිලි. ඉතින් මේක දිනු කරගන්න ඕන. ඒ කියන්නේ දැන් මෙතන කොටින්ම මතක තියාගන්න ඕන අනවශ්‍ය දේවල් කතාවෙන් අයින් වෙලා ධාර්මික දේවල් කතා කරන්න අපි පුරුදු වෙන්න ඕන. ඊළඟට වීරියෙන් මෝරන්නට ඕන. වීරිය කියලා කියන්නේ ඇත්තටම අකුසල ධර්ම යටපත් කරන්න අපිට හැකියාවක් තියෙන්න ඕන. කුසල ධර්ම උපද්දවලා ගන්න අපිට දක්ෂකමක් තියෙන්න ඕන. ඒකට තමයි වීරිය කියලා කියන්නේ. මේ වීරිය නැතුව නම් යන්න බෑ. පුළුවන් ද යන්න බෑ. පින්නතුනි මේ සති සිහිය නුවණ ඊළඟට වීරිය මේ තුන් දෙනා එකතු වෙලා තමයි කෙලස් ගලවන්නේ. සිහියෙන් පෙන්ලා දුන්නාම ඒ අවබෝධයෙන් තේරුම් ගත්තාම කෙලිම වීරියෙන් තමයි ඒක යටපත් කරගන්නේ. ඉතින් එහෙමනම් මේ ආතාපී කියන මෙන්න මේ වීරිය අකුසල ධර්ම යටපත් කරන්න තියෙන මේ හැකියාව මේකෙන් හොඳට මෝරන්න ඕන. ඒ වීරිය වඩපු වීරියවන්ත ස්වාමීන් වහන්සේලා ගැන අපි සිහි කරන්න ඕන. චක්කපාල ස්වාමීන් වහන්සේ මොන වීරියක්ද? ඊළඟට සෝන ස්වාමීන් වහන්සේ පුදුම වීරියකින් වැඩ කරපු කෙනෙක්. ඉතින් මේ උත්තමයන් වහන්සේලා ගැන අපි සිහි කරන්නට ඕන. ඒ වගේම තථාගතයන් වහන්සේ මේ විරිය පාරමිතාව පුරපු ආකාරය අපි සිහියට ගන්න ඕන. එහෙම අරගෙන මේ වීරියෙන් හොඳට මෝරන්නට ඕන. වීරිය නැත්තම් ලෞකික දිනුවක්වත් ඇති කරගන්න බෑ. ඊළඟට අවසාන වශයෙන් මෝරන්නට ඕන දේ තමයි ප්‍රඥාව. ප්‍රඥාව කියලා කියන්නේ මොකද්ද? ප්‍රඥාව කියලා කියන්නේ මේ සල්ලි හම්බ කරන නුවණ නෙවෙයි. ඒකත් මිනිස්සෙකුට තියෙන්න ඕන. මෙතන කියන්නේ නම් උද්‍යත්ත ගාමිනී පඤ්ඤා ඇතිවීම නැතිවීම පිළිබඳව කෙනෙකුට අවබෝධයක් තියෙන්න ඕන. මොකද්ද තියෙන්න ඕනේ? ඇතිවීම නැතිවීම පිළිබඳව. උදය වය. එහෙමනම් මැරෙනවා කියන සංඥාවක් තියෙනවා නම් එයා යම් කිසි මට්ටමක ඥානවන්තයෙක්. ඉතින් එහෙමනම් දැන් මෙන්න මේ කියපු කාරණා පහ දැන් කාටත් මතකයි. මොනවද ඒ කාරණා පහ? කල්යාණ මිත්‍ර සම්පත්තියෙන් මෝරන්නට ඕන. සීලයෙන් මෝරන්නට ඕන. දස කතාවෙන් මෝරන්නට ඕන. වීරියෙන් හොඳට මෝරන්නට ඕන. ප්‍රඥාවෙන් මෝරන්නට ඕන. ඉතින් පින්නතුනි එක එක පුජ්‍යලයාගේ ඒ සත්‍ය ප්‍රමණින් මේ කියන කාරණා දිනු කරගන්න අපහසුද? අපහසු නෑ. මේවා ඕන කෙනෙකුට දිනු කරගන්න පුළුවන්. ඊළඟට මේ වාගේ මෝරලා කරුණු හතරක් දිනු කරන්නයි තියෙන්නේ. මොනවද ඒ කරුණු හතර? ඔන්න සතරට ඇදගෙන යන ප්‍රධාන බලවේගයේ මැඩපවත්තන්න
අසුභා භාවේ තබ්බා රාගස්ස පහනාය. රාගය නිසා, ඇල්ම නිසා, බැඳීම් නිසා, කොටිම මේ තෘෂ්ණාව නිසා තමයි අපි මේ සසර ගමන මේ විදිහට යන්නේ. බැඳීම් එක්කනේ මේ ගමන යන්නේ. එහෙමනම් මේ බැඳීම් ගලවන්න තියෙන හොඳම ඖෂධය මොකද්ද? අසුභය. දැන් පින්නතුන්ලා මේ පිළිබඳවත් හොඳට අහලා තියෙනවා. මේ බුද්ධ ශාසනයේ වැඩියෙන්ම පින්නතුනි මගඵල නිවන් අවබෝධ කරලා තියෙන්නේ මේ අසුභ කර්මස්ථානයේ වඩලා භික්ෂුන් වහන්සේලා. මොකද රාගයේනි ප්‍රධානම හතුරා. ඒ හතුරා මැඩපවත්තන්න තියෙන හොඳම දේ තමයි මේ අසුභය. එහෙනම් අසුභ භාවනාව හොඳට දිනු කරන්නට ඕන. එහෙම වුණොත් තමයි අපට මේ ආසාව නැත්තම් මේ ඇල්ම කොටින්ම කිව්වොත් මේ රාගය නැති කරන්න පුළුවන්නේ අසුභය දිනු කිරීම තුළින්. පින්නතුලා දන්නවා අපි දැන් පින්නතුලට මතක් කළා මේ බුද්ධ ශාසනයේ බොහෝ ස්වාමීන් වහන්සේලා රහත් වෙලා තියෙන්නේ අසුභ භාවනාව දිනු කිරීම තුළින්. දැන් බලන්න ඒක හොඳටම තේරෙනවා. දැන් එදා ඉඳලා බුදුරජාණන් වහන්සේ වැඩ හිටපු කාලේ ඉඳලා අද දක්වාම කුලදරුවෙක් පැවිදි කරනකොට සතුන් ගත කරනකොට බලන්න පින්නතුනි කෙස් ටික බානකොටම දෙන්නේ අසුභ කර්මස්ථානය. තච්ච පංචක කර්මස්ථානය. ඊළඟට මේ කෙනා පැවිදි කරනකොට සිවුරු පටිය කරේ බැඳලා ආචාර්යයන් වහන්සේ ඉස්සෙල්ලාම දෙන කර්මස්ථානය මොකද්ද? ඉස්සෙල්ලාම දෙන කර්මස්ථානය තමයි අසුභය. වෙන කර්මස්ථාන දෙන්නේ නැහනේ. ඉස්සෙල්ලාම දෙන්නේ අදටත් අවුරුදු 2500 ගණනක් අකණ්ඩව මේක මේ විදිහටයි කරන්නේ. ඒකෙන් තේරෙනවා මේ අසුභ භාවනාව කෙලස් ගලවන්න කොච්චර වටිනවද කියලා. ඒ නිසා මේක ගිහියන්ටත් ඒකාන්තයෙන් කරන්න පුළුවන්. සමහරුන්ගේ දුර්මත තියෙනවා මේක ගිහි අයට ගැලපෙන්නේ නැහැ කියලා. ඒක අමූලික බොරුවක්. ඒ නිසා මේ පින්වත් හැම කෙනෙක්ම අසුභය පුරුදු කරන්නට ඕන. ඒ කියන්නේ මේ දෙතිස් කුණපේ පින්නතුල දාන්නවා. මේ කුණප කොටස් 32 අරගෙන බොහෝම කල්පනාවෙන් මේ දෙස බලමින් නුවණින් දකිමින් මේ අසුභය වර්ණ වශයෙන්, ගන්ධ වශයෙන්, සටහන් වශයෙන්, පිහිටි තැන් වශයෙන්, මේ ඊළඟට අවකාශ වශයෙන් මේ විදිහට මේ දෙතිස් කුණපය දිහා හොඳට බලන්න ඕන. දෙතිස් කුණපය දිහා හොඳට දකිනකොට පින්නතුණි ඔන්න රාගය මැඩපවත්තන්න ඒකෙන් පුළුවන්කම ලැබෙනවා. ඊළඟට පින්නතුණි ඔය උඩුමාතක, විනීලක, විපුබ්බක, විච්ඡිද්දක ආදි වශයෙන් මේ මූර්ත ශරීරය අරමුණු කරගෙනත් මේ අසුභ භාවනාව දිනු කරන්න පුළුවන්. එහෙමනම් මම මේ අසුභ භාවනාව පිළිබඳව ඇත්තටම වැඩි කරුණු කියන්න යන්නේ නැත්තේ මේ අසුභය පිළිබඳව අප විසින්ම අවස්ථා කීපයකදීම ධර්ම දේශනා කරලා තියෙනවා. එහෙමනම් රාගය මැඩපවත්වන්න අසුභය පුරුදු කරන්නට ඕන. අපි මේක ගන්න ඒකකයක් හැටියට. මේ කෙස්ලොම් නියදත් සම්මස්නහර ඇට මෙදුළු මේ හැම දෙයක්ම මම කියන වැරදි සංඥාවකින් ගන්නවා. ඉතින් පින්නතුනි මේක බෙද බෙදා අපට ගන්න පුළුවන් නම් කෙස් මම නෙවෙයිනේ. ලොම් මම නෙවෙයි. එහෙමනම් මේක බෙදාගෙනම තමයි අපි බලන්නට ඕන. එහෙම වුණොත් අර ආත්ම සංඥාවත් ජලවන්න ඒක ලොකු උපකාරයක් වෙනවා. එහෙනම් රාගය නැතිකරන්න සුදුසු භාවනාව මොකද්ද? අසුභය. ඊළඟට පින්නතුනි බුදුරජාණන් වහන්සේ වදාරනවා මෙත්තා භාවේ තබ්බා ව්‍යාපාදස්ස පහනාය. ඔන්න ව්‍යාපාදේ තරහ නැත්තම් මේ ක්‍රෝධය නැත්තම් මේ ගැටීම මේක නවත්තන්න තියෙන හොඳම ඖෂධය මොකද්ද? මෛත්‍රිය. ඉවසීම. එහෙනම් මේ මෙත් භාවනාව, මෛත්‍රී භාවනාව කියලා කියන්නේ පුංචි භාවනාවක් නෙවෙයි. ඒ නිසා අපි පුළුවන් තරම් අසුභ භාවනාව වගේම මෛත්‍රී භාවනාවත් ප්‍රගුණ කරන්නට ඕන. දැන් පැවිදි ජීවිතයක් සාර්ථක කරගන්නට
මේ භාවනා දෙක අත්‍යවශ්‍යයි. අසුභ භාවනාවක් වඩන්න නැත්නම් මහානකම කරගෙන යන්න අමාරුයි. මෛත්‍රී භාවනාව වඩන්න නැත්නම් ඉන්න හැමෝමත් එක ගැටෙනවා. ඉතින් මේ ඇත්තන්ට උනත් එහෙමනේ නේද? ගිහි ජීවිතයක් උනත් ධාර්මිකව ගෙනියන්න පින්නතුනි ඔය ලාමක ආශාවන්ට තියෙන බැඳීම් ඒ හැඟීම් පාලනයක් කරන්න එපයි. එහෙමනම් මේ ඇත්තන්ට අසුභය හරි වටිනවා. ඊළඟට මේ සමාජයේ ජීවත් වෙනකොට ගැටෙන අවස්ථා ඕන තරම් තියෙනවා. ඒ ගැටෙන අවස්ථාවල නොගැටී ඉන්නට මෛත්‍රිය ප්‍රගුණ කරන්නට ඕන. ඉතින් විශේෂයෙන් මේ මෛත්‍රිය භාවනාවක් හැටියට කරනකොට ඒ පිළිබඳව පින්නතුන්ලාට කරුණු කීපයක් කියලා දෙන එක හරි වටිනවා. පින්නතුනේ භාවනාවකදී කර්මස්ථානයේ පුළුවන් තරම් පුංචි වෙන්නට ඕන. කර්මස්ථානයේ මහා දිග එකක් වුණොත් වැල්වටාරමක් වුණොත් භාවනාවක් වැඩෙන්නේ නැහැ. දැන් බලන්න අපි මෛත්‍රී මෙත් වඩනකොට මම නිදුක් වෙමි, නිරෝගී වෙමි, සුවපත් වෙමි, වෛර නොවෙමි, තරහ නොවෙමි එකම දේ නෙමෙයි. එතකොට හිත ටිකක් එක තැනකට ගේන්න අමාරුයි. අපි එක වචනයක් අල්ලගන්න මම සුවපත් වෙමි. Tamanට නම් මෙත් වඩන්නේ මම කියන එකත් හලනවා. සුවපත් වෙමි, සුවපත් වෙමි උත්තරයි. උත්තර හිත තියාගන්න හරි ලේසි. හොඳට තේරුම් ගන්න පින්නතුනේ දැන් අබුද්ධෝත්පාද කාලේ වුණත් ඔය ආකාසානං ඡායතන විඥානං ඡායතන ආකින්චඤ්ඤායතන නේව සංඥා නා සංඥා කියන මේ ප්‍රබල අරූපාවචර ධ්‍යාන බලන්න මේවා උපදවන්නේ පින්නතුනේ කර්මස්ථානයේ ලොකු කර්මස්ථානයක් නෙවෙයිනේ. අනන්තෝ ආකාසෝ ආකාසානං ඡායතන උපදවන්නේ ඕක තමයි අරමුණ. අහස අනන්තයි අහස අනන්තයි. එතකොට බලන්න අරමුණ කොච්චර පුංචිද? එහෙමනම් අරමුණ පුංචි වුණාට ප්‍රතිඵලය හරි ඉහළයි. එහෙනම් මෙත් භාවනාව වඩනකොට අපි එක වචනයක් අල්ලගත්තාම හොඳටම ප්‍රමාණවත්. එහෙම නැතුව අර විදිහට වාක්‍යයක් හිත හිතා ඉන්න ගියොත් හිත පිට යනවා. ගොඩාක් අය කියන දෙයක් නේ මට විනාඩියක්වත් ඉන්න බෑ. විනාඩියක්වත් ඉන්න බැරි පින්නතුනේ අර ලොකු වාක්‍යයක්නේ කල්පනා කර කර ඉන්නේ. දැන් බලන්න මම මෙතන ඉඳගෙන මේ ඉස්සරහා තියෙන සියලුම දේවල් මෙතන මේ කෝප්පයක් තියෙනවා, මේසයක් තියෙනවා, ඔරලෝසුවක් තියෙනවා, මේ නොයේ කාම්පන්න තියෙනවා, මේ කැමරා තියෙනවා, මේ ඡායාරූප තියෙනවා, මේ හැම එකක් ගැනම මම හිතන්න ගියොත් මුල ඉඳලම කොච්චර සංකීර්ණයිද. නමුත් මම එක දෙයක් මෙතන තියෙන මේ කැමරාව පිළිබඳව විතරක් මම හිතනවා. එතන හිත තියාගන්න පහසු නැද්ද? පහසුයි. ඒ නිසා පින්නතුල මෛත්‍රී භාවනාව පුරුදු කරනකොට ඒ එක අරමුණක් අල්ලගත්තාම ඒක ඊටාම හොඳයි. උසස් ප්‍රතිඵල හදාගන්න ඒක ලොකු උපකාරයක් වෙනවා. එහෙනම් දැන් කෙලස් කපන පිළිවෙලයි දැන් මේ ඉගෙන ගන්න. රාගය නැති කරන්න අසුබය පුරුදු කරනවා. ව්‍යාපාදේ නැත්තම් තරහව පටිගය නැති කරන්න මෛත්‍රිය ප්‍රගුණ කරනවා. ඊළඟට පින්නතුනේ අපේ සිත අපි කිව්ව සමාධිමත් හිතට තමයි යථාර්ථය අවබෝධ වෙන්නේ. එහෙනම් හිත විප්සිතව තියෙන කෙනෙකුට රාග දේශ යම් කිසි මට්ටමකට පාලනය වෙලා තිබුණත් හිත විප්සිත නම් යථාර්ථය දකින්න පුළුවන්ද? බෑ. ඒ නිසා හිත තැම්පත් කරගන්න. අර අලු ගොඩක් වගේ ඇවිස්සලා තියෙන මේ හිත අලු ගොඩට වතුර දාලා ඒ අලු ගොඩ සංසිඳවනවා වගේ හිත මේ විප්සිත භාවයෙන් අඩු කරගන්න කළ යුතු භාවනාව තමයි ආනාපාන සතිය. ආනාපාන සති භාවනාව කියලා කිව්වහම ඇත්තටම මේ පිළිබඳව අපේ අය ගොඩාක් දැනුවත්. මන් දන්නවා අද බොහෝ ගිහි පින්නතුලා ඉන්නවා ආනාපාන සතිය පිළිබඳවත් හොඳ දැනුමක් තියෙනවා. හැබැයි මේ හැම දෙයක්ම පින්නතුනේ ඒකත් අපි මතක තියාගන්න ඕන. ඒ දැනුම වගේම මේවා ජීවිතයට ගලපගත්තේ නැත්නම් එතන ප්‍රමාදයක් තියෙනවා. අප්‍රමාදේ නෙවෙයි එතන තියෙන්නේ. එහෙමනම් මේවා දැනගන්නවා වගේම ජීවිතයට ගැලපෙන්නත් ඕන.
මේ ආනාපාන සති සමාධිය මේ ආනාපාන සති භාවනාව ප්‍රබලම භාවනාවක්. ඒකට හේතුව ලෝ පහළ වෙන සියලුම බුදුරජාණන් වහන්සේලා ඒ ලෞතුරා අභිසම්බෝධිය පිණිස මූල කර්මස්ථානයේ බවට පත් කරගන්නේ ආනාපාන සතිය. ඒ නිසා තමයි මේකට මහා පුරුෂ භාවනාව කියලා කියන්නේ. ඒ වගේම පින්නතුනේ අද මේ ලෝකයේ වර්තමානයේ ගත්තොත් ලෝකේ ප්‍රචලිතම භාවනාව තමයි මේ හුස්ම රැල්ල හා සම්බන්ධව කරන භාවනාව. හැබැයි මේ භාවනාව ලෝකයේම ගත්තාම විවිධ ආකාරයෙන් කරනවා. ඉතින් එහෙම හරියන්නේ නැහැ. මේ භාවනාව කෙරෙන්න ඕනේ දා මහා කප්පින මහරහතන් වහන්සේ තේරගාථා පාළියේ වදාරනවා මේ වැඩේ කෙරෙන්න නම් මේ ආනාපාන සතිය තුළින් යථාර්ථය අවබෝධ කරගන්න නම් යථා බුද්ධේන දේශිතා බුදුරජාණන් වහන්සේ වදාළ පිළිවෙලටම ආනාපාන සතිය වඩන්න ඕන. අද බොහෝ අය පින්නතුනේ අමුතු විදිහට මේ හුස්ම රැල්ල හා සම්බන්ධව කරන මේ භාවනාව කරනවා. එහෙම හරියන්නේ නැහැ. මේක කරනකොට බුදුරජාණන් වහන්සේ වදාළ පිළිවෙලටම කෙරෙන්න ඕන. මේ ආනාපාන සති කර්මස්ථානය පිළිබඳව තථාගතයන් වහන්සේ පූර්වක්‍ෘතියක් දේශනා කළා තියෙනවා. පූර්වක්‍ෘතියක් කියලා කියන්නේ මේක කෙරෙන්න ඕන විදිහ. විවේකස්ථානයක් අංක 1ට අවශ්‍යයි. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාරනවා මේ භාවනාව කරන්නේ වාඩි වෙලාමයි නිසීදති. මේ භාවනාව කරනකොට උඩුකය හොඳට කෙලින් තියෙන්න ඕන. ඊළඟට ස්වභාවික හුස්ම රැල්ල මේකට පාවිච්චි කරන ස්වභාවික හුස්ම රැල්ල නැතුව හිතලා හුස්ම ගන්නෙ නැහැ. බොහෝ දෙනා අද ආනාපාන සතිය කරනවා හිතලා හුස්ම ගන්නවා. හිතලා හුස්ම අරන් ඔන්න දැන් මං හුස්ම ගත්තා. ඔන්න හිතලා හුස්ම හෙලනවා හුස්ම හෙළුවා. ඒක නිකන් කෘත්‍රිම දෙයක් වගේ. දෙහිම කරනවා සාමාන්‍යයෙන් යෝග අභ්‍යාසවල. ඉතින් හුස්ම රැල්ල ආත්මයක් හැටියට හිතන්නේ. නමුත් අපි හිතන්නේ අපි මෙනෙහි කරන්නේ මේක අනාත්ම දෙයක් හැටියට. ඒ නිසා පින්නතුනි හොඳට මතක තියාගන්න ස්වභාවික හුස්ම රැල්ල දිහා තමයි බලාගෙන ඉන්නේ. ඉතින් කර්මස්ථානයේ තමයි සතෝ වාස්ස සති සතෝ පස්ස සති මූලික කර්මස්ථානය. සිහියෙන්ම හුස්ම ගන්නවා සිහියෙන්ම හුස්ම හෙලනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි මේ ආනාපාන සතිය මේකේ ආකාර 16කින් විස්තර වෙනවා. ඉතින් ඒ සියල්ල අපි කියන්නේ නැහැ. එහෙමනම් හිත තැම්පත් කරගන්නට තියෙන හොඳම භාවනාව මොකද්ද? ආනාපාන සතිය. ඊළඟට අවසාන දේ අනිච්ච සංඥා භාවේ තබ්බා අස්මිමාන සමුග්ගතාය. ඒ කියන්නේ මම කියන හැඟීම මේ මාන්නේ අස්මිමානේ නැති කරගන්න අනිත්‍ය සංඥාව ප්‍රගුණ කරන්න ඕන. අනිත්‍ය සංඥාව ප්‍රගුණ කරන්නේ පංච උපාදානස්කන්ධය මුල් කරගෙන. දැන් අපි අවබෝධ කරගන්න තියෙන්නේ දුක හැටියට තියෙන්නේ මේ පංචස්කන්ධයනේ. එහෙනම් මේ පංච උපාදානස්කන්ධයමයි අපි අනිත්‍ය වශයෙන් දකින්න ඕන. මේක කොහොමත් නිට්ටය දෙයක් නෙවෙයිනේ. රූප ගත්තොත් මේ රූප කියන ඒවා පින්වත්නි උප්පතීති රූපං වහා කැඩිලා බිඳිලා විනාශ වෙලා යන එකක්. වේදනාව ගත්තත් එහෙමයි. මේක බිඳිනවා නොයේක් දේවල් වින්ද සැප දුක් මධ්‍යස්ථ වේදනා ඒ සියල්ලම අනිත්‍ය වෙලා යනවා. අනිත්‍ය වෙලා ගියා. හඳුනාගත්ත සියලු දේවල් සංඥාත් ඒ සියල්ලම අනිත්‍යයි. කරපු කියපු දේවල් සංස්කාරේවත් අනිත්‍යයි. දැනගත්ත දේවල් විඥාණය ඒකත් අනිත්‍යයි. එහෙමනම් පංච උපාදානස්කන්ධය මුල් කරගෙන අනිත්‍ය සංඥාව වඩනවා. ඉතින් අනිත්‍ය සංඥාව වඩනකොට පින්නතුණි අනිත්‍ය දෙයට අපි ඇලෙන්නේ නැහැ විතරක් නෙවෙයි අපි ගැටෙන්නෙත් නැහැ. මොකද ඇලිලා වැඩකුත් නැහැ, ගැටිලා වැඩකුත් නැහැ. වෙනස් වෙන දෙයක්නේ. එහෙමනම් මේ අනිත්‍ය සංඥාව වඩනකොට කෙලෙස් මුල් ගැලවිලා යනවා. අන්න ඒදී අපි හොඳට මතක තියාගන්නට ඕන මේ අනිත්‍ය සංඥාව කියලා කියන්නේ ප්‍රබලම කර්මස්ථානය.
ඉතින් මේ භාවනාව තුළින් පින්නතුනේ අර කාම රාග, රූප රාග, අරූප රාග, භව රාග, ඊළඟට අස්මිමාන්නය, අවිද්‍යාව මේ සියල්ලම විද්‍යංශනය කරන්න පුළුවන්, නැති කරන්න පුළුවන්, ගලවලා දාන්න පුළුවන්. ඉතින් එහෙමනම් මේ අනිත්‍ය සංඥාව අපි හොඳට ප්‍රගුණ කරන්න ඕන. මේ ශාසනය තුළ තියෙන ලොකුම කුසලය තමයි මේ අනිත්‍ය සංඥාව පුරුදු කිරීම. ඒ තුළින් මම කියන සංඥාව, මේ ආත්ම දෘෂ්ටිය ගලවලා අපේ ඉලක්කය සපුරා ගන්නට අපට අවස්ථාව ලැබෙනවා. දැන් බලන්න මේ සූත්‍ර දේශනාව සාමාන්‍ය ජීවිතයේ ඉඳලා නිවන දක්වාම ඇදිලා යන උතුම් දේශනාවක් නෙවෙයිද? පැහැදිලිවම පින්නතුනේ සාමාන්‍ය ජීවිතයේ ඉඳලා ගැඹුරටම යන උතුම් දේශනාවක්. එහෙනම් විශේෂයෙන්ම දැන් විවාහාර වර්ෂය 2022 ආරම්භ වෙන අද දවසේදී අපේ පින්නතුල්ලා මේ දේශනාව ජීවිතයට ගලපගත්තොත් මේ වර්ෂයේ අවසාන වෙනකොට ලොකු දිනුවක් කරා යන්න පුළුවන්. මම මේ කියන්නේ වර්ෂ ගණන් යනවය එහෙම දෙයක් නෙවෙයි. නමුත් පින්නතුනි කෙනෙකුට පින තියනවා නම් මේ මොහොතේම වුණත් මගපල නිවන් අවබෝධ කරගන්න එහෙම බාධාවක් නැහැ. නමුත් මේ වගේ දේශනා අපි ජීවිතයට ගලපගත්තොත් පුදුම විදිහට අපි ධර්මයට ලං වෙනවා. ඒ නිසා පින්වත් හැමදෙනාම හිතට ගන්න කල්යාණ මිත්‍ර ඇසුර, මේ ආශ්‍රය නිවැරදි එකක් වෙන්න ඕනේ. එතන වැරදුනොත් සියල්ලම ඉවරයි. අන්න ඒක මතක තියාගන්න. එහෙමනම් කල්යාණ මිත්‍ර ඇසුරෙන් හොඳට මෝරනවා, සිල්වත්කම හදා ගන්නවා, ඒකේ මෝරනවා, වචනය හොඳට පාලනය කරගෙන දසකථා වස්තුවේ මෝරනවා, වීරියෙන් හැකිතාක් මෝරනවා. ඊළඟට මේ උදය වය ඇතිවීම නැතිවීම පිළිබඳව ඒ ප්‍රඥාවෙන් යම්කිසි මේරීමක් ඇති කර ගන්නවා, මෝරනවා. ඊළඟට රාගය නැති කරන්න අසුබය පුරුදු කරනවා, ගැටීම නැති කරන්න මෛත්‍රිය ප්‍රගුණ කරනවා, හිතේ විප්සිත බව තුරන් කරන්නට ආනාපාන සති සමාධිය හුරු කරනවා. මම කියන මේ අස්මිමානය නැති කරන්න අනිත්‍ය සංඥාව ප්‍රගුණ කරනවා. ඉතින් මේ වැඩ පිළිවෙල සාර්ථකව කරගන්න ලැබුණොත් ඒකාන්තයෙන්ම අපේ ඉලක්කය සපුරා ගන්නට අපි හැම දිනාටම අවස්ථාව ලැබෙනවා. ඉතින් එහෙමනම් පින්වත් හැම දිනාටම ඒ උතුම් මාර්ගයේ ගමන් කරන්නට මේ දේශනාවත් යම් තරමකින් හරි උපකාර වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මේ ධර්ම දේශනාවෙහි දායකත්වය බාර අරගෙන කටයුතු කරන මහරගම පදිංචි පින්වත් දුලීකා විජය ගුණවර්ධන මහත්මාව, ඒ දොස්තර නෝනා, විශේෂයෙන්ම එතුමියගේ ජන්මදිනය සිහිපත් කරගෙන තමයි අද මේ ධර්ම දානමය පින්කම විශේෂයෙන් සිද්ධ කරන්නේ. එතුමිය ඒ පිළිබඳව මතක් කරනවටත් වැඩි කැමැත්තක් දැක්ුවේ නැහැ. නමුත් දුලීකා විජය ගුණවර්ධන මහත්මියගේ ජන්මදිනය අදටයි යෙදিলা තියෙන්නේ. ඒ නිසා එතුමියට පුණ්‍යවන්ත ජන්මදිනයක් වේවා. ඒ වගේ මේ මහත්මාව නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ සැලසේවා. ඉදිරි කාලයේ වැඩියෙන් ප්‍රතිපත්ති ධර්මයන් සපුරා ගන්නට තරුණවන්ගේ ආශිර්වාදය සෑමලෙසකින්ම සැලසේවා කියලා අපි හෘදයාංගම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේ මෙතුමගේ අරමුණ තමයි සද්ධා බුද්ධ සම්පන්න ශ්‍රාවකයන්ට තිලෝගුරු බුදු පියාණන් වහන්සේ වදාළ ශ්‍රී සද්ධර්මය ශ්‍රවණය කිරීමට සැලැස්වීම මූලික අභිප්‍රාය තමයි. අභිප්‍රායෙන් යුක්තව තමයි මේ උතුම් ධර්ම දේශනාව සිදු කරනු ලබන්නේ. ඉතින් තාම වටිනා අදහසක්. මේ ධර්ම දාණය, ධර්මයේ ප්‍රදානය කරනවා කියලා කියන්නේ පුංචි දෙයක් නෙවෙයි. ඒ වගේම මේ ජනිත වන්නා වූ උදාාර පුණ්‍ය ශක්තිය, ඒ ආනුභාවයේ දායකත්වයේ දරු හැම දිනාටම, ඒ වගේම ඒ පින්වත් මහත්මාවගේ, දොස්තර නෝනාගේ, සුජීවත්ව ශ්‍රී ඥාතිත මිත්‍රාදීන්, ඒ වගේම මේ හැම දිනාට මේ කාන්තින් සියලු සැනසෙල්ල වේවා. නමින් පරලෝ සැපත් සියලුම ඥාතිත මිත්‍රාදීන්ට ඒකාන්තයෙන් මේ කුසල්
නිවන් පිණසම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දේශකයන් වහන්සේට සෙත් පතනවා. ඒ වගේම ප්‍රඥා නාලිකාවේ ගෞරවනීය ස්වාමින් වහන්සේට ප්‍රධාන කාර්ය මණ්ඩලයේ පින්වත් හැම දෙනාටම සෙත් පතනවා. ඒ වගේම සක්දෙව්දුන් ප්‍රධාන සියලුම දිව්‍ය රාජ මණ්ඩලයට මේ සියලු කුසල් නිවන් පිණිස වේවා කියන පැතුම තියෙනවා. ඒ වගේම අවීචේ පටන් බවාග්‍රයම දක්වා විසෙන සියලු සත්ත්ව ප්‍රජාවට මේ කුසල් උතුම් සැනසෙල්ල පිණිස වේවා කියන ප්‍රාර්ථනාව තියෙනවා. ඒ වගේම සුව විරුවන්ට රණ විරුවන්ට හැම දිනාටම සියලු සැනසෙල්ල වේවා. විශේෂයෙන්ම විවාහාර වර්ෂ 2022 ආරම්භ වෙන මේ අද දවසේදී අපේ මේ ලක්වාසී ලෝවාසී හැම දිනාටම අපි සෙත් ප්‍රාර්ථනා කරනවා නිදුක් නිරෝගීව ඉදිරි කාලේ ඊටාම හොඳින් ගත කරන්න ධාර්මිකව ගත කරන්න තුරුණුවන්ගේ ආශිර්වාදයේ සැමලසකින්ම සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් පින්වත් දුලීකා විජේ කුණවර්ධන මේ දොස්තර නෝනා ප්‍රධාන අපි හැම දිනාටම ජාතියක් ජරාවක් ව්‍යාධියක් මරණයක් නැති සියල්වෙන් වෙන් වූ අජාති අජර අවියාදි අමරණීය නිර්වාණ ධාතුව ඒකාන්තයෙන්ම සාක්ෂාත් කර ගැනීම දක්වාම මේ උදාර කුසල් උපකාර වේවා කියලා කවුරුත් ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. දේශක්ඛයෝ නිබ්බානං